හායි බියුටි ඩිපාර්ට්මන්ට් එකේ කඩවත අපේ සැලොන් එකෙන් කරපු තවත් ලස්සන මයික්‍රෝ බ්ලේඩින් එකක් තමයි මේ. මේ ක්ලයන්ට්ගෙත් අයිබ්‍රෝස් ඇත්තෙම නැති තරම් ඉතින් එයාට හරි කරදරයක් එළියට කොයි හරි ගමනක් යනකොට අයිබ්‍රෝ එක ලස්සනට ඇඳගන්න ටිකක් වෙලාව යනවනේ. ඉතින් ඒ නිසා තමයි එයා පර්මනන්ට් මේකප් එකක් විදිහට මයික්‍රෝ බ්ලේඩින් එකක් කරගන්න ඩිසයිඩ් කරේ. ඉතින් එයාගේ තිබ්බ අයිබ්‍රෝස් එක පාටම කලර් එක වැඩි වුණොත් එහෙම කැත නිසා අපි ෆස්ට් සෙෂන් එකේ හරිම අඩු ප්‍රමාණයක් තමයි ස්ට්‍රෑන්ඩ්ස් ඇන්දේ. ඉතින් මේක තමයි එයාගේ ෆයිනල් ලුක් එක. එයාගේ තිබ්බ අයිබ්‍රෝස් වලට වඩා ලස්සනට එයාට ලුක් එකක් අරන් තියෙනවා. ඒත් එක්කම හරිම නැචරල් මේක ඇඳලා ටැටූ කරලා වගේ කිසිම දෙයක් පේන්නේ නැති වෙන්න තමයි මේ ස්ට්‍රෑන්ඩ්ස් අපි ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ අයිබ්‍රෝස් නැතුව පසුතැවෙනවා නම් ඔයාට සුදුසුම දේ තමයි පර්මනන්ට් මේකප් එකක් විදිහට මයික්‍රෝ බ්ලේඩින් එකක් කරගන්න එක. ඉතින් ඔයාට ආස නම් ලස්සනට මයික්‍රෝ බ්ලේඩින් එකක් කරගන්න විශ්වාසවන්තව අපි ළඟට එන්න පුළුවන් කඩවත තියෙන අපේ බියුටි ඩිපාර්ට්මන්ට් එකේ සැලොන් එකට එන්න.